ඉතින් හැමෝටම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකෙන් මං කතා කරන්නේ ඔයත් හච් සිම් එකක් යූස් කරන කෙනෙක් නම් පවතින ආපදා තත්ත්වය හේතුවෙන් හච් වෙතින් ලබා දෙන ඕනම ජාලයකට මිනිත්තු 300ක් සහ ඕනම ජාලයකට SMS 300ක් සහ anytime data GB එකක් කොහොමද ඔයා ඇක්ටිවේට් කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් මං කතා කරන්නේ. ඉතින් ඔයා තවමත් චැනල් එකට අලුත් කෙනෙක් නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන වීඩියෝ එකට ලයික් එකකුත් දාගෙන යන්න අද ගෙනාවු වීඩියෝ එකට. ඉතින් ඉස්සෙල්ලාම ඔයාගේ ඩයල් පෑඩ් එකට ගිහිල්ලා තරුවයි 311යි හැෂ් කියලා ඔයාගේ හච් සිම් එකෙන් ඩයල් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් පොප් අප් වෙනවා. ඉතින් මෙතන ඔයා එක කියලා මෙන්න මේ විදිහට ටයිප් කරලා මෙතන සෙන්ඩ් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන ඇක්ටිවේට් කියන එකේ මෙන්න මේ විදිහට එක ටයිප් කරලා ඔයා මෙතන සෙන්ඩ් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයා මෙතන කැන්සල් කියන එක ටච් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ මේ විදිහට මැසේජ් වලට ගියාට පස්සේ ඉතින් ඔයාට මෙන්න මේ විදිහට ඇක්ටිව් වුණා කියලා මැසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මං හිතනවා හච් භාවිතා කරන ඔයාට මේක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.